බෑන් වෙන්න ඕනේ වෙබ්සයිට් හතරක්. හැබැයි ඒවා ඔක්කොම ෆ්‍රී. පළවෙනි එක Light PDF. මේකෙන් PDF එකක් Word එකට නැත්නම් PDF එකක් Excel එකට කන්වර්ට් කරගන්න පුළුවන්. AI use කරගෙන PDF file එකක් ජෙනරේට් කරන්න විතරක් නෙවෙයි, ඔයාට ඕනෑම PDF එකක් එඩිට් කරන්න පුළුවන්. මේක ඇත්තටම ලොකු දෙයක්. ෆයිල් එක අප්ලෝඩ් කරන්න. එච්චරයි. එයා ඔටෝමැටිකලි ෆොන්ට්ස් ඔක්කොම මැච් කරලා දෙනවා එඩිට් කරන්න. And ඊළඟ එක Canva Killer. මෙන්න මේ වෙබ්සයිට් එකට යන්න ඔයාගේ බ්‍රවුසර් එකකින් ඔයාට ෆුල් Photoshop access කරගන්න පුළුවන්. ලේයර් එඩිටිං හම්බ වෙනවා විතරක් නෙවෙයි, මෙන්න මේ එක්ස්ටෙන්ෂන් එක ඉන්ස්ටෝල් කරපු ගමන් වෙබ්සයිට් එකේ තියෙන ඔක්කොම ෆොටෝස් වල මෙන්න මේ වගේ Photoshop icon එකක් බලා ගන්න පුළුවන්. ජස්ට් ඒක ක්ලික් කරන්න ඒක එඩිටර් එකේ ඕපන් වෙනවා. හැබැයි මේකට ඔයාට සල්ලි ගෙවන්න ඕනේ. මේක කරේ සල්ලි ගෙවන්න ඕනේ නෑ. මේක කම්ප්ලීට්ලි ෆ්‍රී. ඔයාට පේඩ් ඩෙස්ක්ටොප් වර්ෂන් එකේ එන ජෙනරේටිව් ෆිල් ෆීචර් එක එහෙමම හම්බ වෙනවා. තුන්වෙනි එක මට මේ ආටිකල් එක රීඩ් කරන්න ඕනේ. හැබැයි ඒකට පේවෝල් එකක් එනවා. හැබැයි මම මේ ෆ්‍රී Chrome extension එක ඉන්ස්ටෝල් කරොත් ඒ පේවෝල් එක කම්ප්ලීට්ලි රිමූව් වෙනවා. මේ ඊළඟ වෙබ්සයිට් එක 90s and early 2K kids ලට. ඔයා මේ වෙබ්සයිට් එකට ගියොත් ඔයාට රෙට්‍රෝ ගේම්ස් ප්ලේ කරන්න පුළුවන් like GTA Vice City, DoorDash, Prince of Persia, Need for Speed ඔක්කොම ඔයාගේ බ්‍රවුසර් එකේම ප්ලේ කරන්න පුළුවන්. මේ වෙබ්සයිට් වල නම් ටික ඔයාට ඩිස්ක්‍රිප්ෂන් එකේ නැත්නම් කමෙන්ට් සෙක්ෂන් එකේ බලා ගන්න පුළුවන්. හැබැයි වැඩේ කියන්නේ මේවා ඔක්කොම try කරලා බලන්න ඔයාට ලැප්ටොප් එකක් ඕනේ. laptop.lk එකේ බැලුවොත් එහෙම popular brands like Lenovo, HP, Asus, MSI වගේ ඒවා genuine authorized warranty එක මිලදී ගන්න පුළුවන්. So ඔයාලගේ ලැප්ටොප් එක www.laptop.lk කියන සයිට් එකට ගිහින් ඕඩර් කරගන්න. Peace.